ආයිබෝන් ඔබ සැමට කීබෝඩ් කාමරයේ YouTube නාලිකාව තුළින් C මේජර් වල වාදනය කරන්න පුළුවන් වේග රිද්මයේ ගීත 3ක් අරගෙන ඒමටයි සූදානම් වෙන්නේ. මින් පළමුවෙනි ගීතය මම ටැක්සි කාරයා කියන ගීතය C මේජර් වල වාදනය කරන ආකාරය ඔබට වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන්. ඒ වගේම ඊට අදාළ නොටේෂන් මෙහි දකුණු පැත්තේ කෙළවරේ ඔබට දැర్శණය වෙනවා. ඒ වගේම කීබෝඩ් එක ප්ලේ වෙන ගමන් අපිට ඉංග්‍රීසි නොටේෂන් එකත් බලා ගන්න පුළුවන් අපිට මේ පොප් අප් එකේ. එහෙමනම් අපි බලමු වේග රිද්ම ගීතයක් වන මම ටැක්සි කාරයා කියන ගීතය C මේජර් කෝඩ් එකේ පහසුවෙන් වාදනය කරන්නේ කොහොමද කියලා. තවත් ගීත දෙකක් මේ සමග අපිට ඉදිරියේදී ගෙනීමට බලාපොරොත්තු වෙනවා. ඒ නිසා දිගටම කීබෝඩ් කාමරේ YouTube නාලිකාව සමග රැඳී සිටින්න. එතකොට ඔබට පුළුවන් මේ පපර බෑන්ඩ් වල අපිට පපර එහෙම නැත්නම් ට්‍රම්පට් වලින් වාදනය කරන්න පුළුවන් ගීත කීපයක් එක දිගටම මම ගේන්න බලාපොරොත්තු වෙනවා. ඒක ගොඩක් අයට වැදගත් වෙයි කියලා මම හිතනවා. එහෙනම් අපි බලමු මම ටැක්සි කාරයා කියන ගීතය C මේජර් වල පහසුවෙන් වාදනය කරන්නේ කොහොමද කියලා.